යුතුකම් ටික ඉටු කරා. අනික මේ මිනිස්සුන්ට කන්න බොන්න නෑ කියලා අපි කාලා බීලා නැති ඉන්නේ නැතුව හරියයි. පිස්සු නේ. මට නම් ඉතින් ඔවා කියනවත් මං නම් හොඳට කියලා දෙනවා. ඔව්. මං නම් කියන්න යන්නේ නෑ, පෙන්නන්න යන්නේ නෑ, පාඩුවේ ඉන්නවා. හරි වැඩක් නෑ අප්පා මේක. මේ අපි කියලා වැස්සුවා වගේ නේ හරියට. ඔක තමයි ඔය ඉතින් ස්වභාව ධර්මයේ ආපු දේවල්. අපිට වළක්වන්න බැහැ. ඒ පැත්තේ ගස් විතරද වෙන මොනවද අර මොනවද මේ මොනවද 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 නටබුන් නැද්ද නටබුන්? ආ මේකේ මං ඔය උඩ පන්සලක් තියෙන්නේ මෙතන. බුඩිස් එකක් නේ? ආ. මේ බුඩිස් කිව්වට මේ අපේ රටේ මොනවද තියෙන්නේ තේරවාදීද? මෙහෙ මහායාන මං හිතන්නේ තියෙන්නේ. අපේ තේරවාදී නේ. ආ මෙහෙ තියෙන්නේ මහායාන.